2020 දී ආරම්භ වුණු ගැටුමකින් මුළු පෘථිවියම ඉරණම වෙනස් වුණා. පෘථිවියම විෂ වායු වලින් වැහුණා. මේ විෂ කුණාටු මැද මිනිසුන්ට හුස්ම ගන්න වාතය තියෙන නගර හදන්නේ වායු පිරිපහදු ඒකකයයි. මේ රැකියාවට ඉල්ලුම් කළ හැකි වූයේ උසස් පෙළ රසායන විද්‍යාවට ඒ සාමාර්ථයක් ඇති අයට පමණයි. මන්ද මෙහි සුළු වරදක් ජන සංහාරයකට මුල පුරන නිසා. බාගෙට ඉගෙන ගත්ත අය මට එපා. අනේ මට තව එක අවස්ථාවක් දෙන්න. මගේ පවුලම බඩගින්නේ. තව එක අවස්ථාවක් දෙන්නම්. 2026 අවුරුද්දට ගිහින් ලහිරු පිටිකඩුව සර්ගේ 2028 තියරි පන්තියට සහභාගී වෙන්න. මාර්තු 7 සෙනසුරාදා දවල් 1ට මාතර ඕසෝන්, නැත්තම් මාර්තු 12 බ්‍රහස්පතින්දා දවල් 1:30ට මාතර කියුරෝ. මොන පන්තියද? හැබැයි එක පන්තියකට අනිවාර්යෙන්ම යන්න. සිලබස් එකේ ලේසි පාඩම් වලට වැඩි කාලයක් දීලා ලකුණු වැඩි පාඩම් අනා ගන්න පන්ති අනිවාර්යෙන් මග අරින්න. Goodbye, madam. සෑම පාඩමකම තියරි සියල්ල අවසානය වන විට ඊට අදාළ පසුගිය විභාග සහ ආදර්ශ ප්‍රශ්න පත්‍ර තුළින් බහුවර්ණ රචනා හා ව්‍යුහගත රචනා අවසන් කරන හොඳම වැඩසටහන මෙයයි. මීට අමතරව කෙම් MCQ challenge මගින් මුල සිට සිසුන් විභාගයට මුහුණ දීමද කාල කළමනාකරණයට හුරු කිරීමද සිදු කරනු ලබයි. තවත් ප්‍රමාද වන්න එපා. අපි මුල සිට හැදෙමු. මේ රෑන්ක් හදන හොඳම තැන ඉංජිනේරු ලහිරු ඉපිටකඩුව.